හොඳයි උතුම් මහා සංඝරත්නයන් අවසරයි සෑම සියලු දෙනාටම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයෙන් නිවන සාක්ෂාත් කර ගැනීමට මෙම දේශනාවත් හේතු වේවා. හොඳයි පින්වතුනි, මම ගිය දේශනාවේදී කිව්වා සීනය ගැන කතා කරනවා කියලා ඉවරලා. නමුත් බොහෝ දෙනෙකුගේ ඉල්ලීමක් තියෙනවා මෙන්න මේ කර්මඵල වාදය සහ හේතුඵල වාදය සහ එතකොට බුදු පියාණන් වහන්සේගේ මෙන්න මේ හේතුඵල ධර්මයේ පිළිබඳව කතා කරන්න කියලා. හේතු ප්‍රත්‍ය ධම බුදු පියාණන් වහන්සේගේ හේතු ප්‍රත්‍ය ධම. එතකොට පින්වතුනි අපි බලමු කර්මඵල වාදය කියන්නේ කුමක්ද? හේතුඵල වාදය කියන්නේ කුමක්ද? බුදු පියාණන් වහන්සේ පෙන්වලා දුන්න බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ වන හේතු ප්‍රත්‍ය ධම කියන්නේ මොකක්ද කියලා ඉවරලා. හොඳයි පින්වතුනි, මේ තුන අපි වෙන වශයෙන් කතා කරමු. එතකොට පින්වතුනි කර්මඵල වාදය කියලා කියන්නේ දැන් පින්වතුන්ලට මේ පහුගිය කාලේ ව්‍යාසනයක් සිද්ධ වුණා. එතකොට ගම් වතුර ගැලුවා, සුලිසුලඟ ආවා. එතකොට අපිට සුනාමි ආවා. එතකොට ප්‍රභාකරන් එහෙම් ඝාතනය කරා. එතකොට සාරාන් බෝම්බ තිබ්බා. ඔය වගේ නොඑක් ප්‍රශ්න අපිට ඇති වුණා. එතකොට මේක අපි දැන් කර්මඵල වාදයෙන් බැලුවොත් එහෙම අපිට කියන්න පුළුවන්ද දැන් මේ පහුගිය දින කිහිපෙදී සිදුවුණු ගම් වතුර තර්ජන. එතකොට එහෙනම් කෙනෙක් ඇහුවොත් කාගෙන් හරි අර මොන කර්මයේද යාට පරිසම් දුන්නේ කියලා ඉවරලා. ගිය ආත්මේ කරපු කර්මය මොකද්ද මේ ආත්මේදී මේ අත්භවයේදී මේ ගම් වතුරෙන් ඒගොල්ලන්ට ව්‍යාසනයටපත් වෙන්න උනේ කියලා යම් කෙනෙක් ඇහුවොත් මොකද්ද දෙන උත්තරේ? පුළුවන් ද කාට හරි කියන්න ගිය ආත්මේ මොන කර්මයක් කරපු නිසාද මේ ආත්මේ මේ ගම් වතුරෙන් පීඩාවටපත් වෙන්න උනේ? එහෙම නැත්නම් අර ප්‍රභාකරන් මිනිමරපු වෙලාවේදී මොන කර්මයේද ගිය ආත්මේ කළා තිබුණේ මේ ආත්මේ ඒ දුක් විඳින්න සිද්ධ වුණේ? එහෙම නැත්නම් මේ සුනාමිය ඇහිලා මේ ලොකු කරදරයකටපත් වුණා. එතකොට එහෙනම් ගිය ආත්මේ මොකද්ද කරපු කර්මය මේ தත්ත්වයටපත් වෙන්න? උත්තරයක් දෙන්න පුළුවන්ද? එතකොට ඒ කරපු කර්මය ඔබ දන්නවාද මොකද්ද කියලා? දැන් මටම කියමුකෝ. දැන් මට ගම් වතුරෙන් මොකක් හරි පීඩාවක් වුණා. මට එහෙම දෙයක් සිද්ධ වුණේ නැහැ. නමුත් එහෙම දෙයක් සිද්ධ වුණා නම් කවුරු හරි මගෙන් ඇහුවා මං කියනවා කර්මය. අන්න මට කර්මේ පරිසම් දුන්නානේ කියලා වල කියන මහා විශාල කර්මයක් මං කරලා තියෙනවා කියලා. එතකොට මගෙන් ඇහුවොත් ඒ යම් පුජ්‍යලයක් ඔබ ගිය ආත්මේ කරලා තියෙන කර්මය මොකක්ද කියලා මේක මේ වෙන්න මට උත්තරයක් තියනවද පින්වතුනි දෙන්න? තමා නුවණින් දකින්න. උත්තරයක් නැහැනේ පින්වතුනි දෙන්න අනිවාර්යයෙන්ම. එහෙනම් එතකොට ඒක නිසා මේක වුණා. ඔන්න බලා ගන්න. ඒක නිසා මේක වුණා. මේක නිසා ඒක වෙන්නේය. එතකොට මොකද? ආත්ම තුනයි. මොකද ගිය ආත්මේ ඒක වුණා. ඒක නිසා මේක මේ ආත්මේ වුණා. එතකොට මේක වෙච්ච නිසා ඊළඟ ආත්මේ වෙන්නේ කියලා අපි ගන්නවා. එතකොට ආත්ම තුනයි. එතකොට පින්වතුනි මෙන්න මේ ආත්ම දෘෂ්ටියක් නේද මෙතන හැදුනේ. එතකොට මේ ධර්මය බුදු පියාණන් වහන්සේගේ ධර්මය ආත්ම ධර්මයක්ද? අනාත්ම ධර්මයක්ද? ආත්ම ධර්මයක්ද? නෑ. එහෙනම් හොඳට නුවණින් බලන්න පින්වතුනි, ආත්ම දෘෂ්ටියට වැටුණා නේද? කෙලින්ම ආයි කතා දෙකක් නෑ. ආත්ම දෘෂ්ටියට වැටුණා. මොකද ගිය ආත්මෙන් මං හිටියා. මේ ආත්මේ ඒ ගිය ආත්මේ කරපු අකුසල කර්මය නැත්නම් ඒ කර්මය තමයි මේ ආත්මේ පරිසම් දුන්නේ. Taman දන්නේ නෑ මොකද්ද කියලා විච්ච දේවත්. Taman හරියට මේක තේරුම් අරගෙනත් නැහැ. ඉතින් කොහොමද පින්වතුනි චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්නේ? හොඳට නුවණින් බලන්න. gedara දොර වහගෙන ගෙයි ඇතුළට යන්න පුළුවන්ද? ප්‍රශ්නේ ඕකයි. ගෙයි ඇතුලේ දොර වහගෙන ඉවරලා අපි පිටේ ඉඳගෙන ගෙයි ඇතුළට යන්න උත්සාහ කරනවා. යන්න පුළුවන්ද? යන්න බෑ. මොකද? යතුරු හංගගෙන වෙන කෙනෙක් යතුරු හංගගෙන අපි දොර අරින්න නැතුව ගෙට යන්න ක්‍රමයක් හොයනවානේ. පුළුවන්ද යන්න? බෑනේ. එතකොට එහෙනම් අපි මොකද වෙලා තියෙන්නේ? තමා නුවණින් දකින්න පින්වතුනි. ඒකයි තමන් නුවණින් මේක දකින්න ඕනේ. එහෙනම් ගිය ආත්මේ කරපු කර්මය මොකද්ද? මේ ආත්මේ පරිසම් දෙන්න උනේ. මේ ගම් වතුරෙන් විපතටපත් උනේ මොකද්ද? ඒ ආයේ ආත්මේ කරපු කර්මය. අපිට තියෙන්නේ එහෙනම් එතන විශ්වාසයක්ද ප්‍රත්‍යක්ෂතාවයක්ද? ගිය ආත්මේ මෙහෙම වෙන්න ඇති කියලා විශ්වාසයක් මිසක ප්‍රත්‍යක්ෂයක් නෙවෙයි. බුදු පියාණන් වහන්සේගේ ධර්මය විශ්වාසයක් නෙවෙයි, සම්දිෂ්ඨික ධර්මයක්. එතකොට එහෙනම් උන්වහන්සේ පෙන්වන්නේ සම්දිෂ්ඨික. මොකද මේ මොහොතේ වෙන ක්‍රියාවලියයි උන්වහන්සේ පෙන්වන්නේ. එතකොට එහෙනම් අපි හදනවා වෙනත් එකක් නේද? නිකණ්ඨනාත පුත්‍රගේ දහමට අනුව අපි එකක් හදනවා. ගිය ආත්මෙත් මං හිටියා. ඒ ආත්මේ කරපු කර්මය තමයි මේ ආත්මේ මට පරිසම් දුන්නේ. මෙතන කරන කර්මය ඊළඟ ආත්මෙට පරිසම් දෙනවා කියලා ඉවරලා. බලන්න කොයිතරම් දුෂ්ටියක්ද කියලා. එහෙනම් අර සාති භික්ෂුවට බුදු පියාණන් වහන්සේ පෙන්වුවා
ඔබ මගේ ධර්මයේ විකෘති කරන්න එපා කියලා බැනලා එළෙව්වා. මොකද්ද කිව්වේ? භවෙන් භවයට යන විඥානයක් ගැන බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා කියලා ඒ සාති භික්ෂුව කිව්වා. ඊට පස්සේ භික්ෂුන් වහන්සේලා ගිහිල්ලා බුදු පියාණන් වහන්සේට කිව්වා මෙන්න මේම සාති භික්ෂුව කියනවා කියලා එන්න කියන්න කිව්වා. ඊට පස්සේ සාති භික්ෂුව ආවා. ආවට පස්සේ ඇහුවා ඇයි උඹ කියන්නේ භවෙන් භවයට යන විඥානයක් මම දේශනා කරනවා කියලා. ඊට පස්සේ බුදු පියාණන් වහන්සේ තර්ජනය කළා කිව්වා උඹ මගේ ධර්මයේ විකෘති කරන්න එපා. උඹ මින් පස්සේ මගේ ධර්මය කියන්න යන්න එපා කියලා බැනලා එළෙව්වා. එතකොට බලන්න එහෙනම් මේ භවෙන් භවයට යන විඥානයක් ගැන කතා කරාද බුදු පියාණන් වහන්සේ කොහොක්වත්? ත්‍රිපිටකය අරගෙන බලන්න සාති භික්ෂුවගේ දේශනාවේ. එතකොට බලන්න පින්වතුනි එහෙනම් එතකොට අපි මොකටද අහුවෙන්නේ? ඊගාවට අහුවෙනවා කර්මඵලවාදයට. එහෙන් අහු වුණා. ඊගාවට විඥානවාදයටත් අහු වුණා. දැන් වාද දෙකයි. මොකද කර්මඵලවාදයට අහු වුණා එක පැත්තකින්. මොකද එතන සක්කාය දිට්ඨිය හටගත්තා. එතකොට භවෙන් භවයට යන විඥානයක් ගැන කතා කරනකොට විඥානවාදයට අහු වුණා. එතකොට වාද දෙකක් අහු වුණා. ඊළඟට බලමු මොකක්ද ඊළඟ වාදය කියලා. ඊළඟ වාදය තමයි හේතුඵලවාදය. බලමු හේතුඵල. එතකොට මේවා වාද ඔක්කොම මොනවද? වාද. බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ ප්‍රත්‍යක්ෂ ධර්මයක්. මොකද මේ මොහොත ගැනයි බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට පින්වතුනි බලමු අපි ඊගාවට භෞතික විද්‍යාවට අනුව කියනවා මෙන්න මේ හේතුව නිසායි මෙන්න මේ ඵලය හටගත්තේ කියලා ඉවරලා. එතකොට එක එක හේතු පෙන්නලා ඉවරලා එක එක ඵල පෙන්නනවා ඒගොල්ලෝ. එතකොට ඒක මොකද්ද? ඒක භෞතික වාදයක්. බලන්න හොඳටම. එතකොට බුදු පියාණන් වහන්සේ කියන්නේ තමා තුලින් ධර්මය දකින්න කියලා. අරගොල්ලන් කියනවා මෙන්න මේ පුටුව හැදුවේ මෙන්න මේ ආකාරය මෙන්න මේ හේතුව නිසායි මෙන්න මේ විදිහට මේ පුටුව හටගත්තේ. මෙන්න මේ ආකාරයටයි මෙන්න මේ ගස් කොළන් හටගත්තේ කියලා තවත් එකක් පෙන්නනවා ඒගොල්ලෝ. අන්න ඒ හේතුවට අනුවයි ඒ ඵලය කියලා පෙන්නනවා. බුදු පියාණන් වහන්සේ පෙන්නන ප්‍රත්‍යක්ෂතාවයක් මෙතන පෙන්වන්නේ බුදු පියාණන් වහන්සේ. එතකොට හේතු ප්‍රත්‍යයෙන් හටගන්න විත්‍යයි බුදු පියාණන් වහන්සේ පෙන්වන්නේ. එතනදී පෙන්නනවා බුදු පියාණන් වහන්සේ මම පාලියෙන් මේ ටික කියන්නේ නැතුව සිංහලෙන්ම පරිවර්තනය කරලා මම කියනවා මෙය ඇතිකල්හිම මෙය වේ. මෙය උපදීමෙන් මෙය උපදී. මෙය නැතිකල්හි මෙය නොවේ. මෙය නූපදීමෙන් මෙය නූපදී කියලා කියනවා. ඉතින් බලන්න මෙච්චර ලස්සනට ධර්මයේ තියෙද්දීද අපි මේක චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න නැතුව මේ කෙලින් අල්ලන්න තියෙන නහය ඔළුව වටේ අත දාලා අල්ලන්න හදනවා. කවදාක පුළුවන් ද පින්වතුනි? ඉතින් බලන්න තමා නුවණින් මේ ධර්මය දකින්න කියලා බුදු පියාණන් වහන්සේ පැහැදිලිවම දේශනා කරන්නේ ඒකනේ පින්වතුනි. එතකොට අපි චතුරාර්ය සත්‍යද මේ අපි දකින්නේ? නෑනේ. අපි මොකද්ද? කර්මඵලවාදයක් සහ හේතුඵලවාදයක් පස්සේ දුවනවා. කවදාකවත් අපිට මෙන්න මේ නිවන කියන එක මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න හම්බ වෙන්නේ නැහැ පින්වතුනි. එතකොට බලන්න මේ ඇතිකල්හිම මෙය වේ. මෙය නූපදීමෙන් මෙය නූපදී. මෙය නැතිකල්හි මෙය නොවේ. මෙය නූපදීමෙන් මෙය නූපදී කියලා කියනවා පැහැදිලිවම. එතකොට මේ මොකද්ද මේ පෙන්වන්නේ? හේතු ප්‍රත්‍යයෙන් හටගන්න බව නේද මේ පෙන්වන්නේ පින්වතුනි. එතකොට හේතු ප්‍රත්‍යයෙන් හේතුඵල නෙවෙයි මෙතන පෙන්න හේතු ප්‍රත්‍යයෙන් හටගන්නවා. අන්නේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත දේ මේ ඇතිකල්හිම මෙය වේ. මේ නූපදීමෙන් මෙය නූපදී. මෙය නැතිකල්හි මෙය නොවේ. මෙය ඇතිකල්හිම මෙය වේ. මෙය උපදීමෙන් මෙය උපදී. මෙය නැතිකල්හි මෙය නොවේ. මේ නූපදීමෙන් මෙය නූපදී කියලා පැහැදිලිවම දේශනා කරනවා. නහිදං අත්තකතම් බිම්බං නහිදං පරකතං අගං හේතුම් පටිච්ච සම්භූතං හේතුබංගා නිරුද්ධಂತಿ. අන්න පැහැදිලිවම ගාථාවේ දේශනාවේ තියෙන පින්වතුනි. නහිදං අත්තකතම් බිම්බං නහිදං පරකතං අගං. එතකොට මේක මම විසින් කරපු දෙයක් නෙවෙයි, අනුන් විසින් කරපු දෙයක්ුත් නෙවෙයි. අනුන් කියලා කියන්නේ මාරයාවත් බඹුන්වත් මහ බඹාවත් කවුරුත් කරපු දෙයක් නෙවෙයි. අනුන් විසින් කියන්නේ එතනයි. එතකොට එහෙනම් මේක මම විසින් කරපු දෙයක්ුත් නෙවෙයි, අනුන් විසින් කරපු දෙයක්ුත් නෙවෙයි, ඉබේ හටගත්ත දෙයක්ුත් නෙවෙයි. පැහැදිලිවම දේශනා කරනවා. එහෙනම් නහිදං අත්තකතම් බිම්බං නහිදං පරකතං අගං හේතුම් පටිච්ච සම්භූතං හේතුබංගා නිරුද්ධಂತಿ. දැන් පැහැදිලි නේද? මෙය ඇතිකල්හිම මෙය වේ. මෙය නූපදීමෙන් මෙය උපදීමෙන් මෙය උපදී. මෙය නැතිකල්හි මෙය නොවේ. මෙය නූපදීමෙන් මෙය නූපදී කියලා පැහැදිලිවම දේශනා කරනවා නේද පින්වතුනි? එතකොට එහෙනම් මෙය පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය මනාව ලෙස පැහැදිලි වෙනවා නේද පින්වතුනි? තමා නුවණින් දකින්න මෙච්චර ලස්සනට ධර්මයේ විග්‍රහ කරලා තියෙද්දි අපි කර්මඵලවාදයක් ගැන කතා කරනවා, අපි හේතුඵලවාදයක් ගැන කතා කරනවා. එතකොට ඒ හේතුඵලවාදය භෞතිකවාදී, අර කර්මඵලවාදය ආත්ම දෘෂ්ටියට වැටෙනවා. එතකොට එතනදී අපි මොනවද මේ කරන්නේ කියලා තමා නුවණින් දකින්න පින්වතුනි. එතකොට ඇත්තටම
ආත්ම තුනක දෘෂ්ටියකට වැටෙනකොට මම මගේ කියන දෘෂ්ටියට අහු වෙලා ඉවරයි. එතකොට චතුරාර්ය සත්‍ය පේනවද පින්වතුනි? කාදාකත් චතුරාර්ය සත්‍ය පේන්නේ නැහනේ. මං කාටවත් මේ පහර ගහලා කතා කරනව නෙවෙයි. මං කියන්නේ මේ ඇත්ත මම පෙන්වන්නේ. මට බැන්නට කමක් නැහැ. මට කොච්චර බැන්නත් ප්‍රශ්නයක් නැහැ. මම පෙන්වන්නේ ඇත්තයි. ඒ ඇත්ත පෙන්නනකොට පින්වතුන්ලා තමා නුවණින් දැක්කොත් චතුරාර්ය සත්‍ය දකින්නවා. චතුරාර්ය සත්‍ය දැකලා නිවෙන්නයි පාර කියන්නේ මේ. එතනින් එහාට කිසි දෙයක් අවශ්‍යතාවයක් නැහැ පින්වතුනි. බුදු පියාණන් වහන්සේ එතකොට ගිහිගේ කලකිරිලා සිද්ධාර්ථ කුමාර කලකිරිලා නෙවෙයි සත්‍ය අවබෝධය තුල බුදු පියාණන් වහන්සේ සිද්ධාර්ථ කුමාරයා ගෙදරින් නික්මුනේ පැනලා ගිය ගමනක් නෙවෙයි පින්වතුනි. එතකොට මෙන්න මේ ලෝක සත්‍ය දුකින් නිදහස් කරන්න. එතකොට උන්වහන්සේ මොකද්ද දැක්කේ? ලෙඩෙක්, මහල්ලෙක්, මලකඳක්, හාමුදුරු නමක්. එතකොට මේ ටික දැකලා උන්වහන්සේ බැලුවා ඇත්තටම මෙතනින් මේ ලෝක සත්‍යව නිදහස් කරන්න ඕනි කියන එකටයි උන්වහන්සේ ගෙදරින් පිටත් උනේ. ඒ ඇහිල්ලවල කරපු පරිේශණය තමයි ආර්ය පරිේශණය කියලා කියන්නේ පින්වතුනි. අන්නේ ආර්ය පරිේශණය කළා තමයි මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරේ උන්වහන්සේ. අන්න උන්වහන්සේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කළා අපිටත් මේ දුකින් නිදහස් වෙන්න මාර්ගය පෙන්වුවා උන්වහන්සේ. එතකොට උන්වහන්සේ ගෙදරින් නික්මුනේ මම වෙනුවෙන් කියන එක තමා ගන්න හිතට. මම වෙනුවෙන් කියන එක මම නෙවෙයි ඔබ වෙනුවෙන් මේ පින්වතුන්ලා සෑම දෙනා වෙනුවෙන් තමයි සිද්ධාර්ථ කුමාරයා එදා ගෙදරින් නික්මුනේ. එතකොට අපි උන්වහන්සේ කිව්ව දේ නෙවෙයි කරන්නේ. උන්වහන්සේ නොකියපු දේ කොහොක්වත් යන නිගණ්ඨනාථ පුත්‍රගේ දහමක් අල්ලගෙන ඉවරලා ඒක පස්සේ යනවා. නමුත් සිද්ධාර්ථ කුමාරයා ගෙදරින් පිටත් උනේ මම වෙනුවෙන්. එන්න එහෙනම් අපි කරන්න ඕනේ උන්වහන්සේ අපිව දුකින් නිදහස් කරන්න ගත්තා වූ ඒ ක්‍රියාමාර්ගයට අපිත් අනුගත වෙලා උන්වහන්සේ ඇතුළු මේ ආර්ය මහා සංඝරත්නය කරගත්තා වූ ඒ නිවි සැනසීම අපි ළඟා කරගන්න ඕනේ පින්වතුනි. එහෙම නැතුව කවදාවත් මේ ගමන නම් යන්න බෑ. කර්මඵලවාදයයි හේතුඵලවාදයයි ගැන කතා කර කර හිටියොත්. එතකොට මොකද වෙන්නේ? විඥානවාදයකට යනවා. වාද තුනයි. එතකොට අර කර්ම හේතුඵලවාදයේ යම් කෙනෙක් විග්‍රහ කරලා පෙන්වන්නේ කිව්වොත් එයා කොහොමද විග්‍රහ කරලා පෙන්වන්න තියෙන්නේ යාට? බුදු පියාණන් වහන්සේ පෙන්නපු එතන තියෙන්නේ බුදු පියාණන් වහන්සේ පෙන්නපු ප්‍රත්‍යක්ෂතාවයක් නෙවෙයි. එතන තියෙන්නේ විශ්වාසයක්මයි. එහෙනම් අර බාහිරින් පෙන්වන්නා වූ හේතුඵලවාදයේ තියෙන්නේ භෞතිකවාදයක්. එතකොට මේ භෞතිකවාදයේ යම් කෙනෙක් භෞතිකවාදය කියලා කියන්නේ මොකද? ඕනි කෙනෙකුට වාද කරන්න පුළුවන් නිසයි පින්වතුනි. කර්මඵලවාදය කියලා කියන්නේ ඕනි කෙනෙකුට කර්මඵලය ගැන වාද කරන්න පුළුවන්. ඒකයි වාදයක් කියන්නේ. බුදු පියාණන් වහන්සේගේ වාදයක් නෙවෙයි බුදු පියාණන් වහන්සේගේ ධර්ම හේතුප්‍රත්‍ය දහමක්. එතකොට හේතුප්‍රත්‍ය දහමට කිසි කෙනෙකුට වාද කරන්න බෑ, විවාද කරන්න බෑ. ඒක තමා තුලින් දකින්න ධර්මයක්. අන්න ඒකයි එන්න සම්දිෂ්ටිකෝ කියලා කියන්නේ ඒකයි. මේක තමා තුලින් දකින්න මේක ප්‍රත්‍යක්ෂ වෙන ධර්මයක්. මේක විශ්වාස කරන ධර්මයක් නෙවෙයි. බුදු පියාණන් වහන්සේ දේශනා කරලා තියෙන ධර්මය විශ්වාස කරන ධර්මයක් නෙවෙයි. ප්‍රත්‍යක්ෂ ධර්මතාවයක්. ඒක ප්‍රත්‍යක්ෂ වෙන්නේ තමා තුලින් ධර්මයේ දකින්නකොට තමන්ට ප්‍රත්‍යක්ෂ වෙනවා. මේක නේද මේ කියලා තියෙන්නේ කියලා ඉවරලා. අන්න ඒක නිසා පින්වතුන්ලා මනා නුවණින් මේ ධර්මයේ දකින්න. ධර්මයේ දැකලා නිවි සැනසෙන්න කියලා තමයි මං පින්වතුන්ලාට සෑමදාම මේ දේශනාවල් වලදී කියන්නේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ වෙන්න කියලා. හොඳයි පින්වතුනි, සෑම සියලු දෙනාටම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයෙන් නිවන සාක්ෂාත් කර ගැනීමට මෙම දේශනාවත් හේතු වේවා, හේතු වේවා, හේතුම් වේවා.